සුබ දවසක් හැම දිනාටම Ganu Jay YouTube channel එකට ඔයාලා ආවදත් සුපුරුදු විදියට සාදරයෙන් පිළිගන්නවා. අද අපි බලමු ෆවුන්ඩේෂන් එකක්. එහෙම නැත්නම් අත්තිවාරමක් දුර්වල වීමට, එහෙම නැත්නම් ෆේල් වීමට බලපාන කරුණු මොනවද කියලා. ඔයා දැකලා ඇති සමහර විට නිවසක වෙන්න පුළුවන්, ගොඩනැගිල්ලක වෙන්න පුළුවන් බිත්ති පුපුරලා තියෙනවා. එහෙම නැත්නම් බීම් එකයි බිත්තියයි වෙන් වෙලා. එහෙම නැත්නම් උළුවස්ස බිත්තියෙන් වෙන් වෙලා. එහෙම නැත්නම් උළු හවුතින තැන්වල ක්‍රැක් වෙලා, ඒ කියන්නේ පුපුරලා. එහෙමත් නැත්නම් සමහර දොරවල් ජනෙල් වහන්න බෑ. ඔන්න ඔය වගේ දේවල්. මෙන්න මේ වගේ දේවල් අත්තිවාරම දුර්වල වුණාම, ඒ කියන්නේ ෆේල් වුණාම සිද්ධ වෙන්නත් පුළුවන්. අත්තිවාරමක් දුර්වල වීමට බලපාන කාරණා කතා කරන්න කලින් ඔයාට පැහැදිලි කරලා දෙන්න තව වැදගත් කාරණාවක් තියෙනවා. මේ ෆේලියර් එක මම උදාහරණයක් අරගෙන ඔයාට පැහැදිලි කරන්නම්. මොකද එහෙම පැහැදිලි කරොත් තමයි මේක හරියටම තේරෙන්නේ උනේ කොහොමද කියලා. පහුගිය දිනක මගේ හිතවතුගෙක් නිවසක් පරීක්ෂා කරන්න ගිය වෙලාවකත් ওই ෆේලියර් එක ওই විදිහටම වෙලා තිබුණා. ඒ නිවස තට්ටු දෙකේ නිවසක්. ඒ වුණාට බිම් මහලේ කිසිම ක්‍රැක් එකක්වත් කිසිම ෆේලියර් එකක්වත් වෙලා තිබුණේ නැහැ. හැබැයි උඩු මහලේ එක් පැත්තක සම්පූර්ණයෙන්ම බිත්ති පිපිරීමක් සිද්ධ වෙලා තිබුණා. ඇත්තටම ජනෙල් වහගන්නවත් බැරි තරමට මේ ක්‍රැක් ගිහිල්ලා තිබුණා. ඒ උඩු මහලේ ෆේලියර් එකට හේතුව තමයි ස්ලැබ් එකේ කැන්ටිලිවර් වෙච්ච කොටසේ කෙළවරෙන්ම ලොකු ගඩොල් බිත්තියක් බැඳලා තිබීම. ස්ලැබ් එකක කැන්ටිලිවර් කරපු කොටස කියලා කියන්නේ කොලම් කණු වලින් එළියට පන්නපු කොටසටයි. මෙන්න මේ එළියට පන්නපු කොටස උඩ තමයි කෙළවරෙන්ම ගඩොල් බිත්තියක් ගිහිල්ලා ඒකට උළුවහු ජනෙල් හයි කරලා, ඒ විතරක් නෙමේ සම්පූර්ණ වහලෙත් පැත්තක බර අරගෙන තියෙනෙත් එන්නේ බිත්තියෙන්මයි. මෙන්න මේ බිත්තියේ බරයි, උළුවහු ජනෙල් වල බරයි, වහලේ කොටසක බරයි සම්පූර්ණයෙන්ම අර එළියට පැනපු ස්ලැබ් කෑල්ලට ආපු නිසා පියවිය හැට පේන්නේ නැති වුණාට ස්ලැබ් එක කෙළවරෙන් පහත් වීමක් සිද්ධ වෙලා තියෙනවා. ඔයාගේ නිවසේ හරි ගොඩනැගිල්ලේ හරි ඔය වගේ ස්ලැබ් එකේ එජ් එකකට, ඒ කියන්නේ ස්ලැබ් එකේ කෙළවරකට යම්කිසි බරක් ගන්න ඕනේ නම්, ඒ කියන්නේ බිත්තියක් වෙන්න පුළුවන්, නැත්නම් වහලයක බරක් එන්න පුළුවන්. මේ වගේ අවස්ථාවල ඔයා තනියෙන් තීරණ ගන්න යන්න එපා. ඒකට ඉන්නවා සුවිශේෂී වූ පළපුරුද්දක් ඇති ස්ට්‍රක්චරල් ඉන්ජිනියර්ස්ලා. අන්න ඒ ස්ට්‍රක්චරල් ඉන්ජිනියර් කෙනෙක් මුණ ගැහිලා ඔයාගේ අවශ්‍යතාවය පැහැදිලිව කියලා ඒ ස්ලැබ් එක ඩිසයින් කරගන්න, ඒ වගේ බරක් දරන්න පුළුවන් විදිහට. අද මාතෘකාවට කලින් මම මෙන්න මේ කතාව ඔයාලට කියන්න හේතුව වුණේ ගොඩක් අය බය වෙනවා ක්‍රැක් එකක් ගියහම මේක ෆවුන්ඩේෂන් එකේ ෆේලියර් එකක්මයි කියලා. නමුත් ඒක නෙමෙයි කියලා කියන්නයි මට ඕනකම තිබුණේ. එහෙමනම් දැන් අපි යන් ෆවුන්ඩේෂන් ෆේලියර් වෙන්න බලපාන කරුණු මොනවද කියලා බලන්න. මේකේ පළවෙනි කාරණාව තමයි නිසි ප්‍රමිතියට නැති අමුද්‍රව්‍ය භාවිතය සහ වැරදි ලෙස අමුද්‍රව්‍ය භාවිතා කිරීම. නිසි ප්‍රමිතියට නැති අමුද්‍රව්‍ය විදියට ගන්න පුළුවන් ගල් වෙච්ච සිමෙන්ති, ඒ වගේම පස් කලවම් වෙච්ච වැලි, ඔන්න ඔය වගේ දේවල්. වැරදි ලෙස අමුද්‍රව්‍ය භාවිතයට ගන්න පුළුවන් කොන්ක්‍රීට් එකක් කනනකොට සිමෙන්ති අඩුවෙන් භාවිතා කිරීම. එහෙම නැත්නම් කම්බි භාවිතයේදී මම අර කලින් එපිසෝඩ් එකක ඕගලන්ට පැහැදිලි කරා වගේ කම්බි නිසි ප්‍රමිතියට නැතුව චූටි චූටි කෑලි කපලා අමුණලා තියෙනවා වගේ දේවල්. ෆවුන්ඩේෂන් එකක් ෆේල් වෙන්න බලපාන අනිත් ප්‍රබලතම සාධකය තමයි low bearing capacity of soil කියන එක. ඒ කියන්නේ ඔයාගේ නිවස ඉදිවන භූමියේ පස්වල බර දරා ගැනීමේ හැකියාව. ඒ පසේ ස්වභාවය සහ පසේ වර්ගය අනුව බර දරා ගැනීමේ හැකියාවද වෙනස් වෙනවා. ෆවුන්ඩේෂන් එකක් ෆේල් වෙන්න බලපාන තවත් එක් සාධකයක් තමයි improper compaction කියන එක. ඒ කියන්නේ අත්තිවාරම් දාන්න කලින් පොළොව හොඳට සකස් කරලා හොඳින් තලන එක. අත්තිවාරම දාන්න කලින්, එහෙම නැත්නම් බේස් එක දාන්න කලින් කම්පැක්ෂන් කිරීමෙන් සිද්ධ වෙන්නේ පස අතර තියෙන හිඩැස්, ඒ අතර තියෙන වාතය අයින් වෙලා පස හොඳට කම්පැක්ට් වෙලා බර ඔරොත්තු දෙන්න පුළුවන් විදිහට සකසා ගැනීම. ඒ කියන්නේ කම්පැක්ෂන් එක හරියට කරේ නැත්නම් ඔයාගේ අත්තිවාරම දුර්වල වෙන්න පුළුවන්. ෆවුන්ඩේෂන් එකක් ෆේල් වෙන්න බලපාන තවත් එක් ප්‍රබලතම සාධකයක් තමයි ග්‍රවුන්ඩ් වයිබ්‍රේෂන් කියන එක. ඒ කියන්නේ පොළොවේ සිදුවන යම්කිසි දෙදරීමක්. ඒක භූමිකම්පාවකින් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ගල් බෝර ගහනකොට වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ලොකු කන්ස්ට්‍රක්ෂන් සයිට් එකක් තියෙනවා නම් ඒකේ යම්කිසි කරන කටයුත්තක් නිසා වෙන දෙදරීමක් වෙන්න පුළුවන්. මේ භූමිකම්පාව කියන කාරණාව ගත්තොත් ලංකාවට ඒ හැටි බලපෑමක් සිද්ධ වෙන්නේ නැහැ. හැබැයි ජපානය වගේ රටවල් වලට මෙන්න මේ භූමිකම්පාවට ඔරොත්තු දෙන විදිහටයි ස්ට්‍රක්චර් එක ඩිසයින් කරන්නේ. අපි දන්නවා සමහර ප්‍රදේශවල කළුගල් කොරි පවත්වාගෙන යනවා. අන්නේ ගල් කොරි වල විශාල ප්‍රමාණයේ කළුගල් කැඩීම සඳහා ගල් බෝර භාවිතා කරනවා. මේ බෝර ගැසීමෙන් ඇතිවන විශාල පිපිරීම නිසා ඒකෙන් ඇතිවන කම්පනයනොත් ඔයාගේ ෆවුන්ඩේෂන් ෆේල් වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාගේ නිවස ආබද්ධව පිහිටි යම් විශාල ව්‍යාපෘතියක යම් කටයුත්තක් නිසා පොළොව කම්පණය වෙනවා නම් ඒකෙන් ඔයාගේ නිවසේ අත්තිවාරම් දුර්වල වෙන්නත් පුළුවන්. ඒ වගේම අපි දැකලා තියෙනවා ගෙවල් ආසන්නයෙන්ම විශාල ගස් පිහිටලා තියෙනවා. අපි කාටවත් පේන්නේ නැතුව විශාල ගහක මුලක්
ඔය ෆවුන්ඩේෂන් එහෙම නැත්නම් අත්තිවාරමට කිට්ටුවෙන් අඟල් 5-6ක් යටින් හෝ අඩියක් විතර යටින් විශාල මුලක් දිව යනවා. අපි දන්නවා සමහර ගස්වල මුල් විශාල පරාසයක විහිදෙනවා. අපි හිතමු ඔයාගේ නිවස අසලත් තියෙන්නේ ඔන්න ඔය වගේ විශාල ගහක් කියලා. ඔන්න ඔය වගේ විශාල ගහක මුල් වර්ධනය වීම නිසාත් අත්තිවාරම දුර්වල වෙන්න පුළුවන්. ෆවුන්ඩේෂන් එක ෆේල් වෙන්න බලපාන තවත් එක් සාධකයක් තමයි නිවසක් ඉදි කරනකොට බට එලීමේදී ඒ කියන්නේ පොළොව යටින් දාන බට හරියටම දාන්න ඕනේ. මොකද හරියට දැම්මේ නැතුව ඒවා ලීක් වුණොත් එහෙම නැත්නම් ඒ බට කැඩිලා ගියොත් එහෙම ඒවල පිට වෙන වතුර හෝ අපවිත්‍ර ජලය ෆවුන්ඩේෂන් කිට්ටුවට ගිහිල්ලා ඒ අසල තියෙන පස බුරුල් වෙලා ෆවුන්ඩේෂන් බහින්න පුළුවන්. ඒ නිසා පොළොව යටින් දාන ඕනෑම බටයක් හරියටම දාන්න වග බලා ගන්න ඕනේ. ඒකට හේතුව තමයි පොළොව යට ලීක් එකක් තිබ්බත් බටයක් ඩැමේජ් වෙලා තිබ්බත් අපි කවුරුවත් දන්නේ නැහැ. ඒක හොයාගන්නත් අමාරුයි. ඒ නිසා පොළොව යටින් බට දානකොට ඒක හරියටම කරන්න වග බලා ගන්න. ඒ වගේම තමයි පසේ හටගන්නා කෘමීන් හෝ කුඩා සතුන් නිසා පස බුරුල් වීමෙන් ෆවුන්ඩේෂන් ෆේලියර් එකක් වෙන්න පුළුවන්. ඒ නිසා අත්තිවාරම් දාන්න කලින් ඒ සතුන් මර්ධනය සඳහා දීර්ඝ ඉසීමක් කළ යුතුයි. මේ කටයුත්තට විශේෂිත වූ කණ්ඩායම් ඉන්නවා. අන්නේ කණ්ඩායමක් ලෑස්ති කරගෙන ඔබේ නිවසටත් ওই දීර්ඝ ඉසීම අනිවාර්යයෙන්ම සිද්ධ කරන්න. හොඳට මතක තියාගන්න ඒවා අමතර වියදම් කියලා හිතලා ඒ වගේ අත්‍යවශ්‍ය කටයුතු බැහැර කරන්නට එපා. මොකද එහෙම කරොත් ඔයාටමයි ලොකු පාඩුවක් සිද්ධ වෙන්නේ. ඒ වගේම තවත් වැදගත් කාරණාවක් තමයි ඔයාගේ නිවස අසලින් එහෙම නැත්නම් ඔයාගේ අත්තිවාරම අසලින් විශාල කාණු පද්ධති එහෙම නැත්නම් ඇල මාර්ග මොන හරි නල මාර්ග දිව යනවා නම් බොහොම පරිස්සම් වන්න හේතුව තමයි ඒ වගේ තැන්වල දියසීරාව එහෙම නැත්නම් තෙතමනය නිතරම පවතින නිසා ෆවුන්ඩේෂන් එකට බලපාන්නට පුළුවන්. ඒ වගේම තමයි ඔයාගේ නිවස අසල ඒ කියන්නේ අත්තිවාරම අසලින් ලොකු වලවල් තියෙනවා නම් අන්න ඒ වලවල් වල පස් කඩා වැටීමක් සිද්ධ වෙලා තිබුණොත් ඒ එක්කම ෆවුන්ඩේෂන් එකේ වටේට හා යටින් තියෙන පස්වල බුරුල් වීමක් සිද්ධ වුණොත් ඒ වෙලාවටත් ඔන්න ඔය අත්තිවාරම දුර්වල වෙන්න පුළුවන්. මේ විදියට පහළට බහිනකට අපි කියනවා සෙටල්මන්ට් එකක් කියලා. මේක ආකාර තුනකින් සිද්ධ වෙන්න පුළුවන්. පළවෙනි එක තමයි බිත්තිවල ක්‍රැක් එකක්වත් යන්නේ නැතුව. ඒ කියන්නේ පුංචි පිපිරීමක්වත් නැතුව මුළු ගේම පිටින් පල්ලෙහාට බහින එක. දෙවැනි ආකාරය තමයි නිවසේ එක් පැත්තක් විතරක් පහත් වීම. තුන්වෙනි එක තමයි නිවසේ එක් කොටසක් පමණක් බිත්ති කපරාරු වලින් එහෙම නැත්නම් ගඩොල් වලින් බ්ලොක් ගල් වලින්ම වෙන් වෙලා ඒ කොටස සම්පූර්ණයෙන්ම පහත් වෙන එක. අත්තිවාරම් දුර්වල වීමෙන් ඔන්න ඔය ආකාර තුනේ මොන යම් ක්‍රමයකට හරි සෙටල්මන්ට් එකක් වෙන්න පුළුවන්. ඔන්න ඔය ආකාරයට අත්තිවාරම් දුර්වල වීම ඊටා කුඩාවට සිද්ධ වුණත් ගැටලුව තියෙන්නේ මේ වෙනකන් හොඳට තිබිච්ච ස්ට්‍රක්චර් එක. ඒ කියන්නේ බිත්ති, ස්ලැබ්, කණු ඔක්කොම දාලා තිබිච්ච එක යුනිට් එකක් විදිහට නේ තියෙන්නේ. ඔන්න ඔය ස්ටේබල් වෙලා තිබ්බ ස්ට්‍රක්චර් එක අර පොඩි බැස්ම නිසා සම්පූර්ණයෙන්ම අස්ථාවර වෙන්න පටන් ගන්නවා. හරි හැටි බොන්ඩ් වෙලා හිටපු ස්ට්‍රක්චර් එක ක්‍රැක් වීම නිසා ඇතිවන ප්‍රසාරණය සහ හැකිලීම තුලින් තමයි ලොකු පුපුරායම් සහ ඉරිතැලීම් සිද්ධ වෙන්නේ. ඔන්න ඔය ආකාරයට හේතු සාධක ගණනාවක් නිසා අත්තිවාරමක් ෆවුන්ඩේෂන් එකක් දුර්වල වෙන්න පුළුවන්. එහෙමනම් ඔයා අද දැනගත්තා ඔයාගේ නිවසේ අත්තිවාරම දුර්වල වෙන්නේ මොන වගේ හේතු නිසාද කියලා. මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් ලයික් එකක් දාන්න. ඔයාගේ යාළුවෝ අතරේ මගේ වීඩියෝ ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. එහෙමනම් අලුත් තොරතුරු ගොඩක් එක්ක ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් අපි හම්බ වෙමු.